ඔයා දන්නවද අඟහරු ග්‍රහයේ කාලෙක මුහුදක් තිබ්බා කියලා? අද අපි දන්න අඟහරු රතු පැහැති ග්‍රහයෙක්. හැබැයි විද්‍යාඥයින්ට එහි මතු පිට තරංග වගේ ලකුණු සහ මුහුදේ කඩ ඉවුරු වගේ රේඛා හමු වෙලා තියෙනවා. ඒ කියන්නේ එක කාලෙක ඒ විශාල ජල මුහුදක් තිබුණා කියලා සාක්ෂියක්. ඒත් කාලයත් එක්ක ඒ වායු ගෝලය අඩු වෙලා ජලය අහසට නැගිලා අද ඒ විහලි ග්‍රහයෙක් වෙලා තියෙනවා. මේක අපිට හිතන්න පුළුවන් එක් කාලෙක අඟහරු ග්‍රහය ජීවයට සුදුසු තැනක් වෙලා තිබුණා වෙන්න පුළුවන්. ඒ නිසා අදටත් විද්‍යාඥයින් එහි ජීවය සලකුණු සොයමින් ඉන්නවා. අපි ඉන්න ලෝකෙට පිටතත් ජීවයක් තිබුණා වෙන්න පුළුවන් නේද? අපිටත් අඟහරු ලෝකෙ කවදා හරි ජීවත් වෙන්න පුළුවන් වෙයිද? පල්ලෙහායින් කමෙන්ට් කරන්න. I am Ramseya. පුංචි සොයා ගැනීමක් වුණත් ලොකු බලපෑමක් කරන්න පුළුවන්. I wake up every minute with a fever dreams. I push my mind to a limit where it needs to be. I work blind, got vision I don't need to see. I'm picking mind over matter.